රුපියල් 46,999කට ඔයාට පුළුවන් දැන් 5G experience කරන්න. ඔව්, ඒ චාන්ස් එක අපිට ලබා දීලා තියෙනවා Motorola සමාගම රිලීස් කරපු මෙන්න මේ අලුත්ම Moto G35 5G කියන ඩිවයිස් එක හරහා. ඉතින් මේක ලංකාවේ ඔයාලට අබාන්ස් හරහා, එහෙම නැත්නම් TRCSL approval එකත් එක්ක අබාන්ස් කම්පැනි වගකීමක් එක්ක ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා ලංකාවේ ඕනම තැනකින් බලයලත් අලෙවි නියෝජිතයන්ගෙන්. ඉතින් මට නම් හිතා ගන්න බැහැ මේක රුපියල් 46,999යි සහ සමහර 4G phones වලටත් වඩා වැඩි ස්පෙක් එකක් මෙන්න මේ බජට් එකට රිලීස් කරපු 5G Moto G35 එකේ බලා ගන්න පුළුවන්. විශේෂම කාරණාව Full HD plus panel එකක් දෙනවා 120 Hz refresh rate එකක් එක්ක. මොකද අපි දන්නවා මේ වෙනකොට සමහර බ්‍රෑන්ඩ්ස් වල රුපියල් 70,000ටත් ලබා දෙන්නේ HD plus display එකක්. නමුත් මේකේ Full HD plus 120 Hz දීලා තියෙනවා සහ රුපියල් 50,000ට වඩා අඩුවෙන් ඉතාම අඩුවෙන් හොයාගන්න හම්බෙන 8 megapixel ultra wide lens එකත් මෙන්න මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ෆාස්ට් චාර්ජින්, සෑහෙන හොඳ මේන් කැමරා සෙටප් එකක්. ඒ විතරක් නෙමෙයි සෑහෙන හොඳ ඩියුරබිලිටි එකක් එක්ක යුනික්ම ඩිසයින් එකකින් සහ විශේෂයෙන්ම වීගන් ලෙදර් බැක් එකකින් අපිට මෙන්න මේ G35 5G එක බලා ගන්න පුළුවන්.